ඔන්න අපි අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඔයා ගැජට් පිස්සෙක් නම් ඔයාගේ ගැජට් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒ ගැජට් අත්හදා බලන්න පුළුවන් ෂොපින් මෝල් එකක් ගැන. ඉතින් මේ ෂොපින් මෝල් එක පිහිටලා තියෙන්නේ මැලේසියාවේ. මැලේසියාවේ කුවාලා ලම්පූර් අගනුවර තියෙන ලොයට් ප්ලාසා කියන ෂොපින් මෝල් එක ගැනයි අපි මේ කියන්නේ. ඉතින් ඔයා ෆෝන් එකක්, ලැප්ටොප් එකක්, ටැබ්ලට් එකක්, ප්‍රින්ටර් එකක් වගේ දෙයක් ගන්න බලාපොරොත්තු වෙනවා නම්, කැමරාවක් පර්චේස් කරන්න බලාපොරොත්තු වෙනවා නම්, ඉතින් ඔයා මැලේසියා ගියපු වෙලාව අනිවාර්යයෙන්ම යන්න ඕන මෝල් එකක් තමයි මේ ෂොපින් මෝල් එක. ඉතින් මේ ෂොපින් මෝල් එකේ තියෙන විශේෂත්වය තමයි ඔයාට බ්‍රෑන්ඩඩ් වගේම සෙකන්ඩ් හෑන්ඩ් යූස් කරපු අයිටම්ස් උත් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මේ ගැජට්ස් ඕන එකක් චෙක් කරලා බලන්න, ඒවායේ තියෙන එක්ස්පීරියන්ස් එක ලයිව් අත්විඳින්නත් ඔයාට මේ ෂොපින් මෝල් එකේදී අවස්ථාව ලැබෙනවා. ඒ වගේම කියන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. මේ ෂොපින් මෝල් එකේ තියෙන ගොඩක් ගැජට්ස් වල ප්‍රයිසස් ඉතාම අඩුයි. ඒ නිසා ඔයාට ඉන්ටර්නැෂනල් වොරන්ටි එකක් එක්ක ඕතරයිස් ඩීලර්ස්ලාගෙන්ම ඒ ගැජට්ස් පර්චේස් කරගන්නත් අවස්ථාව ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, මේ ෂොපින් මෝල් එකේ සමහර අවස්ථාවල තරඟ පවා තියෙනවා. ඉතින් මේ තරඟවලට සහභාගී වෙලා ගැජට් දිනා ගන්නත් ඔයාට අවස්ථාව තියෙනවා. ඉතින් මේ ෂොපින් මෝල් එක හොයාගන්න ඉතාම ලේසියි. කුවාලා ලම්පූර් අගනුවර පිහිටලා තියෙන මේ ෂොපින් මෝල් එක ඔයා මැලේසියා විසිට් කරොත් විසිට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාට මේ ෂොපින් මෝල් එකට ආවොත් ෆුඩ් කෝට් එකක් වගේම එන්ටර්ටේන්මන්ට් අයිටම්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා මැලේසියා ගියොත් බුකිත් බින්තාන් යන්න අමතක කරන්නේ නැහැ. ඉතින් මේ ෂොපින් මෝල් එක පිහිටලා තියෙන්නේ බුකිත් බින්තාන් ඉඳන් ඉතාමත්ම කෙටි දුරකින්. කොටින්ම කියනවා නම් ඔයාට පයින් ඇවිදගෙන යන්නත් පුළුවන්.